සම්තින් එකක් වැදුනේ නෑ මගේ ආර්ථිකය ධන දින වෙලා තියෙන්නේ මේ දවස්වල අනික තාත්තේ ඔය මොකද්ද ධන දින කියන්නේ ධන දින කියලා කියන්නේ මගේ ධන මේ දවස්වල ඍණේ වෙලා තියෙන්නේ මේ තාත්තේ මගේ වෙන් වැඩක් නෑ අද උදේ ඉස්කෝලේ ප්‍රින්සිපල් සර් කිව්වා හෙට උදේ එනකොට
දැන් එහෙම වැරදිලා හරියනවද? වැරදිලා හරියන්නේ නෑනේ. තාත්තේ මේක අහන්නකෝ. තාත්තත් වැරදින්න පුළුවන් නේ. දැන් ඔය තාත්තට වැරදිලා තින්නේ අම්බානිකට. කොහෙද මේ මට වැරදුනේ? මොකද මට වැරදුනේ මොකද්ද? අයිය අම්මව කරහද මැදලා හරි ගියද තාත්තට? මේක මානසික රෝගය. Watch now. Visit glue.com. Powered by Derana. කොහොමද? වැඩේ නැගලා යනවනේ. නාටකමාරයි හතේදිමාරයි පහුගියේවයි දැන් යනේවයි ඔක්කොම බලන්න. ඔය එහෙම ක්ලික් කරන්න යන්න එපා. මෙන්න මෙතන ක්ලික් කරන්න. මෙතන තමයි fun තැන.